Hi guys, welcome කියලා පිළිගන්නවා SF Solo Gaming මගේ YouTube channel එකට. අද ගෙනල්ලා තියෙන්නේ Minecraft mobile version එක. අද අපි මේ කරන්න යන්නේ මයින් කරන්න පොළොව යටටම. කලින් කොටසේ අපි එක එක අයිටම්ස් ටිකක් හදාගත්තා. ගස් කපලා ඒ වගේ විලේජ් එකකට ආවා. මේ විලේජ් එකේ තමයි මම තාම ඉන්නේ. අද අපි මයින් කරන්න යන්නේ පොළොව යටටම ගිහිල්ලා එක එක ඒවා හොයාගන්න. මේ මෙතන කවුද මන්ද ඉන්නවා සතෙක්. මොකෙද්ද මන්ද වුණා? ඌ එකපාරට අන්තරස්දාන වෙනවා. කවුද දන්නේ නෑ. අපි අර එදා අශ්වය දෙන්නත් ඉන්නවා මෙතන. අල්ලගත්ත. මෙතන පාර අපි හදමු, අපිට යන්න විදියක් නෑ. අම අශ්වය දෙන්නගෙන් එකෙක් ලොකු වෙලා. පැටියෙක් හිටිය එකෙක් ඌ ලොකු වෙලා. ඒ වගේම කලින් කොටසේ මට කියලා තිබ්බා, ගෙවල් වල යට පොඩ්ඩක් බලන්න කියලා. මොකද ඒගොල්ලෝ එක එක චෙස්ට් හංගලා තියෙනවා කියලා. අපි අද ඒකත් try කරලා බලමු. අපි ඉස්සෙල්ලම මේ පැත්ත ගේක මොකක් හරි එකකින් පටන් ගමු. හරියට මැද තියෙනවා කිව්වේ. දන්නේ නෑ. මේකේ මැද මේ හරි වගේ නේ. මේ හරි බලමු. අම්මට හුඩු. ගයිස් විල්ල වැටුනේ කොහෙටද මන්ද මේ? අප්පා අඩ අඩ මැරෙන්න තමයි. අම්මට මැරුණානේ. තියාගෙන මැරුණා කියහන්කෝ. පටන් ගත්ත හැටි මැරුණා. ඒක නම් සුබ නෑ. සුබ ලකුණක් නෙමෙයි. අපි අවුලක් නෑ. ගිහිල්ලා අපි මෙතන හරි ඌත් මැරුණා මාත් මැරුණා. මරාගෙන අවුලක් නෑ. ඒකින් අවුලක් නැත. මං මේ පොඩි එකකට හොයාගත්ත මේ දුන්නක් හදාගත්තා. මොකද මං නිකන් ප්ලේ කර කර ඉද්දි මට දුන්නක් හම්බුණා ස්පයිඩර් කෙනෙක්ව මරලා. ඒක විතරයි මේක කරේ. මොකද්ද මේ මෙතන නම් අපි බැලුවේ එදා හාරලා. එතන තිබ්බේ නෑ. මේ එක එකට ගිහිල්ලා බලන්න. තියෙන දොර වහගමු. අපි දෙක තුනක් කොටලා බලමු තියෙයිද කියලා. අර චෙස්ට් එකක් තියෙනවා තමයි. ඊ නෑ මේ ගෝල්ඩන් ඇපල් අඩෝ 19 නේද කලිසම වාසි බං. මේ මොකද්ද? පෝක් චොප් 64 අඩෝ මොකද්ද? ඇරෝ ඩැමේජ් ඩබල් ඇමෝ වාසි බං. බෝන් තියෙනවා. මේ මොකද්ද? ඌ හානස් එකක් තියෙනවා මචං. හානස් එකකුත් තියෙනවා. අඩෝ වාසි. ඒ thank you බං ඒක කියපු කොල්ලට. පට්ටම thank you බං. නෝ ඔයගොල්ලොත් ඒ වගේ දන්නේ නැති දෙයක් තියෙනවා නම් කිව්වට කමක් නෑ මචං. හරි. ඔයගොල්ලෝ තරහ වෙන්නේ නෑ. ඔයගොල්ලෝ කියන්නේ ඒ වගේ දෙයක් තියෙනවා. මේක ඇතුලේ මෙහෙම තියෙයි. හැම ගෙයක් ඇතුලේම නැතුව ඇති මං හිතන්නේ. අපි මේකටත් ගිහිල්ලා බලමු මේ ගෙදරත් තියෙයිද කියලා. අපේ ගෙදරත් බලන්න ඕන මචං. අපේ ගෙදරත් තිබ්බොත් එහෙම නිකන් හරි. මේකේ නම් නැද්ද කො? මේකේ නෑ. තියෙනවා නම් ඉක්මනට හම්බ වෙනවා. අපි කලිසම ඇඳගමු. ඒට කලිසම ඇඳ ගන්න. කලිසම ඇඳගෙන මට උඩු ආසි නෑ දැන් නම්. කලිසම ඇඳගෙන අපි ගෙදරට ගිහලා අපි හැම ගෙදරකම මේවා කරන්න ඕන. හානස් එක අපි අශ්වයෙක්ට දාන්න try කරමු. අශ්වයෙක්ට දාමු හානස් එක. ඔව් ඔව් වැටේ. මෙතන පට්ටම අනතුරුදායක තැනක් මචං. හානස් එක පුළුවන් ද අපිට සතෙක්ට දාන්න? හානස් එක තාම දාන්න බෑ. අපි මේ අපේ ගෙදර බලමු මචං. මේ ගෙදර මේක දෙකම කොට. අඩෝ.. බෝ එකක් තියෙනවා. අම්මට හයි ගෝල්ඩන් ඇපල් 48ක්. ෆිෂින් රෝඩ් මේකක්. අන්න සැඩල් එකක් තියෙනවා. දැන් පුළුවන් අපිට අශ්වය පිටේ යන්න. මේ මොකද්ද මේ? නෙදර් චෙස්ට් ප්ලේට් එක. චෙස්ට් ප්ලේට් එක. අම්මට උඩ ගිනමකුත් හම්බ වුණා. අඩෝ නෝ සුපිරිනේ බං. අඩෝ වාසිය ඈ. අපි මේකේ මැදක් හොයාගන්නේ කොහොමද බං? මේකේ මැදක් හොයා මැදක් නෑ නේ. අපිට දැන් මේක එක රයිඩ් කරන්න පුළුවන් මං හිතන්නේ. Amount amount අම්මා හානස් එකක් දාන්න බැරිද? බ්ලූ හානස් කියලා තියෙනවා කතාව. මේ බ්ලූ හානස් කියලා තියෙන මොකක්ද දන්නේ නෑ. හරි දැම්මා. අපිට පදින්න පුළුවන් දැන් අශ්වය. හරි වාසි අශ්වය පදිත හැකි. අපි මේ සැඩල් එක අරන් අනිත් එකාට බලමු. අරු හොඳයි බං. මුගේ මේ හෝස් පවර් පොඩ වැඩි. හරි අපි මුන් දෙන්නම දාලා තියෙමු. දෙන්නම මං හිතන්නේ අම්මයි පුතයි හරි ඒ වගේ සීන් එකක්. මෙතන තර මේකේ මැද මෙතන ඒ හරලා අඩෝ ඒකෙත් එකක් තියෙනවා. හෙල්මට් එකක් තියෙනවා. පිකැක්ස් එකක් තියෙනවා. පොයිසන් 2 එකක්. අම්මට පොයිසන් ඇරෝ. අඩෝ ගෝල්ඩන් ඇපල් තියෙනවා 64ක්. X එකක් තියෙනවා, X එකක්. ඕකේ. ඊට පස්සේ ඇරෝ ඉන්ස්ටන්ට් ඩැමේජ් එකෙත් තියෙනවා, ඒකෙත් 64ක් තියෙනවා. ඊට පස්සේ බූට්ස් දෙකක් තියෙනවා. මොකුත් නෑ නේ ඇතුලේ. බූට්ස් දෙකකුත් තියෙනවා. අඩෝ නෝ සුපිරි නේ බං. ඊ thank you ඈ. බූට්ස් දෙකෝ. බූට්ස් දෙකක් හම්බුණා නේ බං. ඔය බං බූට්ස් දෙකක් හම්බුණා මචං. බූට්ස් දෙකෝ බ්‍රෝ. ආ ඉතින් බූට්ස් දෙක මෙතන වැටිලා. හරි බූට්ස් දෙකක් දාවමු. Fully completed. Fully completed අපි. වාසි තව ගෙවල් තියෙනවා. තව ගෙවල් තියෙනවද අපිට හාරන්න? අපි මේක හාරලා තමයි ටුක් ගාලා එහෙට වැටුනේ. මේකත් හැරුවා, අරගත් හැරුවා, අරගත් හැරුවා. ආයෙ වතුරට වැටුණා. ඒ ගොඩ එන්නේ කොහොමද මෙතන? ඒ හොට්ට කවුද බං? ඒ අම්මට සීරියස් තියාගෙන. අඩෝ අඩෝ පොයිසන් ඩැමේජ්, පොයිසන් ඩැමේජ් වෙනවා අපිට. ඩැමේජ් වෙනවා පොයිසන් එක. ඒ තව දෙන්න, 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 මාර දෙන්නම්. මේන් ගිහලා කොහොම හරි එළියට යන්න try එකක් දෙන්න. ඇපල් කකා යමන්. කොහෙද බං ඉන්නේ? පේන්නේ නෑ බං මෙලොව. මෙතන මොකක් හරි එකක් තියෙනවා. මෙතනින් උඩට යමන් මචං, පේන්නේ නෑ මෙලොව ලබ්බා. පේන්නේ නෑ කිසිම රෙද්දක්. අම්බෝ අම්බෝ. ක්ෂණික බලස්සම මේ පොයිසන් එකක් දෙනවා. ස්පයිඩර්ස්ලත් එනවා. අම්බෝ. රෑට නම් බං ඉන්න බෑ. නිදියන්න ඕනේ අනිවාර්යෙන්. අපි යමන් උඹ අර මුදලාවට.. ඇපල් එකක් තිබ්බා. ඇපල් එකකින් හින්දා බේරුණේ මචං. නිදාගන්න නිදාගන්න. අම්බෝ ලිව් වෙට්. දැන් අපිට ගහ ගන්නවා, ගහ ගන්න බඩු තියෙනවා මචං. ගොඩ හිටහන් ඒව ටික අපි ඉස්සරහට දාගමු. මාරු කරගත්ත ෆිෂ්. අද අපි කරන්න ගියේ මං එපිසෝඩ් එක කරන්න ගියේ වෙන එකක්. ඔය දැන් කරන්න වෙන එකක්. මොකද මම හිතපු නැති දේවල් ටිකක් හම්බුණානේ. ඒකයි. අපි මාළු බාමු අද. මාළු බාමු මචං ටිකක්. නෑ මාළු නෑ, අපි මයින් කරමුකෝ. මයින් කරමුකෝ අපි ගිහලා. කෝ අර අරු පරය. පොඩි හිටපන්. මේ වල් පරය වරෙන්කෝ දෙන්න. බ බල්ලා. ඒ මගේ අස්සෝ මැරි. අස්සෝ ටික මට පොයිසන් නේ. ඒ කාන් කාන් මේ ෆීඩ් කාන් ශක්තිය අරන් ආ කාපන්. Don't. Okay. Calm down, calm down. අඩෝ එකෙක් මැරුණා නේ බං. ඒ එකෙක් මැරුණා බං. අඩෝ ෂිට් බං එකෙක් මැරුණා. පොඩ්ඩක් අපි මේක වහලා අන්ලීෂ් කරමු. අන්ලීෂ් කරලා අපි තව සතෙක් අරගෙන තව සතෙක්ව අරගෙන එමුකෝ. පොඩ්ඩක් අශ්වයෙක් අශ්වයෙක් කො බලමු අශ්වයෙක් ඕනේ අපිට. තව අශ්වයෙක් වගේ හිටියොත් හොඳයි. අශ්වයෙක් පැටියෙක්වත් අවුලක් නෑ. පැටියා ලොකු වුණාට පස්සේ සුපිරි ජවයෙන් එනවා. කෝ බං අශ්වයෝ නැද්ද? මචං අශ්වයෙක්වත් ඕනේ. අශ්වයෙක් වරෙන්කෝ. අඩෝ අශ්වයෝ නෑ බං. ඊ අශ්වයෙක් ඕනේ. අශ්වයෝ පේන්න නෑනේ මචං. හරක් ඉන්නවා අශ්වයෝ නෑ. හරක් වැඩ නෑනේ, අශ්වයෙක් නේ ඕනේ අපිට. මං මේ දුවගෙන දුවගෙන යාමත් එක්ක අශ්වයෝ එකෙක්වත් පේන්න නෑ. අපි මැප් එකක් හදාගන්න ඕනේ අපි දුර ට්‍රැවල් කරනවා නම්. මොකද නැත්තම් අපිට ආපහු අපේ ඉන්න තැනටම එන්න බෑ මේ විලේජ් එකටම. ඒක අඩෝ අශ්වයෙක් නෑ බං ළඟ පාතක. වද්ද බං කද්ද බං අශ්වයෙක් නැත්තේ. මෙහෙවත් අඩෝ අශ්වයෙක් ඕනේ මචං. තව එක අශ්වයෙක් හිටියා නම් වාසි. චීටෝ දෙන්නෙක් ඉන්නවා. මේ බල්ලෙක් හිටියා නම් වාසි. බල්ලව යාළු කරගන්න තිබ්බා. මං ගාව බෝන් තිබ්බ මචං. මස් කටු තිබ්බ. මස් කටු දීලා බල්ලොන්න යාළු කරගන්න පුළුවන් බල්ලෙක් නෑනේ. බල්ලෙක් තියා අශ්වයෙක්වත් නෑනේ බං. මොකද්ද බං මේක? අඩෝ නෝ. අශ්වයෙක් මේ මොකෙද්ද මේ? මේ ෂීප්ලා වැඩක් නෑ. උඹලා පිටේ යන්න බෑනේ බං මට. උඹලා පිටේ යන්න පුළුවන් නම් අවුලක් නෑ. ඔන්න අශ්වයා පිටේම ගිහිල්ලා අපිට හොයන් ඉන්නත් පුළුවන්. අශ්වයෙක් අපි මොකද කරන්නේ? අඩෝ අශ්වය අපි මේක උඩට නැගලා බලමු පොඩ්ඩ අශ්වයෙක් ඉන්නවද කියලා. මෙතනින් උඩට නැගලා ඉන්න පම්කින් තියෙනවා. පම්කින් අපි වගා කරන්න ගත්තට පස්සේ පම්කින් ඇට එක එක ඇට ඕනි ජාති. අඩෝ බං කෝ බං එකෙක්වත් නැද්ද කියන්නේ? අන්න අස්සෙක් සද්දයක් ඇහුණා මට. අම්මට මේ ඉන්නේ අස්සයා. බොක්ක. අපෝ වැඩක් නැති අස්සෙක් බං හැබැයි මූණ. මෙලෝ වැඩක් නැති අස්සෙක්. අපි මෙහෙම කරමු මුත් එක්ක යාළු වෙලා අපි මුත් එක්ක යාළු වෙයන්කෝ. යාළු වුණාට පස්සේ අපි සැඩල් එක කො මචං? සැඩල් එක ගන්න. හරිද? අපි මුත් එක්ක යාළු වෙලා දැන් අපි වෙන අස්සයෙක් හොයමු. ඕකේ. අපි හරියට මේ පැත්තේ ඉන්නේ. අපි මේ පැත්තට යමු ආයේ. ගිහින් අශ්වයෙක්ව හොයාගෙන යමු. මං ගාව මේ ලූට් එක නම් පට්ට වටින ලූට් එකක් තියෙන්නේ. ඌ තව ටිකකින් බිම. අශ්වයෝ නැද්ද කියන්නේ? අශ්වයෙක් ඉන්නවා මේ මුගේ මේව නෑ මචං. මේ උඹලට පේන ඇති මේ මගේ අර කෑම පෙන්නන තැනට යටින් පෙන්නනවා අශ්වයාගේ හෙල්ත් එක වගේ. මුගේ නෑ වැඩිය මචං ඒක. අරුන්ගේ නම් තිබ්බා යටටත් වෙන්න තිබ්බා. හැබැයි එකෙක් මැරුණානේ බං. ඕ මට අවුදු උඹට පයින්න පුළුවන් නේද? ඌ අඩෝ නෝ මචං. අම්මට සිරි යමන් මූත් හොඳයි. දැන් කවුරුත්ම නැති වුණොත් එහෙම මූ හරි අරන් යමන්. නැත්නම් වෙන මොනා කරන්නේ? හම්බෙච්ච එකව හරි තියාගන්න එපා. නැත්තම් එකෙක් විතරයි ඉන්නේ අපිට. එකෙක් මදි මචං. තව එකෙක් හොයාගත්තොත් තමයි හොඳ. ඒකට අපි දැන් මේ වගේ පොඩි මේකක් වෙච්ච හැටි තව අශ්වයෙක් ඉන්නවා මචං අපිට බලාගන්න පුළුවන්. බය වෙන්න කිසි දෙයක් නැත. අපිට බඩගිනිත් එක්ක පෝක් ටිකක් කමුද? පෝක් ටික මට පෝක් ටිකක් කන්න. පෝක් කන්න මේ අශ්වයෝ නෑ මචං. අද මං කරන්න හිටියේ මයින් කරන්න එක මයින් කරන්න වෙන්නෙත් නෑ අද. අම්මට අශ්වයෙක් ඉන්නවා මචං. අශ්වයෝ දෙකක් ඉන්නවා. හරි හරි. මෙහෙම කරමු. කෝ අර ලීස් එක ගනි. කෝ දෙකක් තියෙනවා මචං. අපි මූවයි වරේ වරේ වරේ. අශ්වය වරේ. මූවයි උස්සන් යමන්. අරුවත් අරගෙන යමුද අපි කොයි එකට? ඌත් හොඳයි මචං. අපි මේ ඇපල් ගෙඩිය පෙන්නලා උන් අරන් යමන්. අර පැත්තේ ඉන්නේ ටිකක් දුරයි යන්න අපිට. චුට්ටයි දුර අවුලක් නෑ. වරේ වරේ. මෙන්න ඇපල් තියෙන වරෙල්ලා. වරේ වරේ ඇපල් කන්න වරෙන්. ඇපල් ඕනෙත් ඒ වරෙන් එනා. ආ මූ ගාව මගේ සැඩල් එක තියෙන්නෙත් මූ ගාව. මූ ඕනේ කොහොමත් අනිවාර්යෙන් මූ ඕනේ මචං. මේ සුදු එක. නැත්තම් මට අශ්වය පැදලා ඉවර අශ්වය ගෙනිච්චා වගේ නෙමෙයි. වරෙන් වරෙන්. මගේ අම්මලා ටික වරෙන්කෝ. හොඳට සලකනවා ආවොත් ඇපල් දෙනවා. 3 4 ඇපල් දෙන්නේ නෑ උඹට දෙන්නම් මම මේවා. අප්පට එකක් කැඩුනද නෑනේ. මං හිතුවේ කැඩුනා කියලා. වරෙන් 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 දෙන්න වරෙන්. කන්න කෑමද ඕනේ? දෙන්න දෙන්න. අපිට යන ගමන් උන් දෙන්න එක්ක අම්මා මෙහෙම යමන් බං දෙන්න. වරේ වරේ යමන්. අශ්වයෙක් පිටේ යන ගමන් තව අශ්වයෙක් දෙන්නෙක් අරන් යනවා මචං. වරේ වරේ තව චුට්ට දුරයි. අප්පට හොඩු කැඩුනානේ. බ්ලෑෂ්. හරි හරි වරේ වරේ වරෙල්ලා. වරෙල්ලා බං වරෙල්ලා. අයියෝ අයියෝ අරගෙන අරගෙන. අප්පට තව අස්සෙක් ඉන්නවා මචං. අපි ඌට මේව පෙන්නලා එක්ක යමු. මුවත් එක්ක යමු. ඔක්කොම අල්ලවගෙන එක්කන් යමු මචං. අපි එක්කන් ගිහිල්ලා තාප්පයක් බදිමු අපේට. පොඩ්ඩක් මේක ලොකු කරන්නත් ඕනේ උන් ඉන්න තැන. උන් ඉන්න තැන ලොකු කරලා තාප්පයක් බදිමු. වරේ වරේ. උඹත් අරෙන් බං මේ. ඇපල් ඇපල්. ඕනේ නම් වරෙන් ඇපල්. ඇපල් දෙනවා. අන්න අන්න අන්න. අරුන් ඇවිල්ලා. ගවේෂකයෝද මොක්කුද? උන් ඇවිල්ලා වරෙන් වරෙන්. උඹලා දෙන්න වරෙන්කෝ. කෝ එක එක එකක් කැඩුනාද? අයියෝ හැමිනෙනවන් තියාගෙන. හැමිනෙනවනේ ඔයත් ඉඳගෙන මේ වරෙන්. යමන් අපි දෙන්න. මේ වරෙන් බං උඹලා දෙන්න. අයියෝ අයියෝ. ඉක්මනට වරෙන් යකෝ. උඹලා දෙන්න මේ රෑ වෙනවා. රෑ වෙනවා මූන් දෙන්න. අයියෝ මං දන්නේ මේවත් කඩා ගන්නවා, ලණු දෙක කඩා ගන්නවා. අතන අරුන් ගෙනල්ලා අපි මෙන්න මේකේ මුන් දෙන්නව දාමු මචං. වරෙන් වරෙන්. මරෙන් මරෙන්. හරි. ඌවත් ලීස් කරාමකෝ. අන්ලීස් අන්ලීස්. ඕකේ. අපි දැන් නිදාගමු මචං. ක්ෂණික පටස් නිදාගෙන උදේ නැගිටින හැටිය අපි උන්ට මේ ඉන්න තැන ලොකු කරලා ඉවර වෙලා වටේට තාප්පයක් ගහමු ලොකු. අන්න අර කෙල ගහන කට්ටිය ඇවිල්ලා මුන් ටිකව අපි මරමු. මුන්ගෙන් තව අපිට මේව ටික ගන්න පුළුවන්. අපේ දුන්න තියෙනවා. දුන්නෙන් අපිට ගහන්න පුළුවන් මචං මුන්ට. මේ පොඩ වරෙන්කෝ ට්‍රේඩ් කරන්න යනවා. අම්මට හුඩු මේ මොකද්ද මේ? ඒ ඒ මෝ සුපිරි හැබැයි. හා හා නෙමෙයි. අර කරන්න දෙයක් නෑ අපිට ඔබ මරන්න වෙනවා මචං. අම්මට හුඩු වෙනවා. තියාගෙන. ඒ මූ කෙල ගහනවා මට. ඔය පර කෙල ගහන්න උඹ මට. අඩෝ කෝ. කෝ බඩෝ. කෝ අනිත් පරයා. ආ මේ ඉන්නේ. කෝ ඔබ එකෙක් එක්ක දාලා මං දැක්ක එකෙක් ඉන්නවා. මූ එකෙක් එක්ක ඇවිල්ලා තියෙනවා මචං. උන්ගේ නම මොකද්ද දන්නේ නෑ මම නම්. හරි. අපි අපට ඔඩු වැටුණා අවුලක් නෑ. අපි දැන් මේක අපි මෙතනට ගෙනියමු මුන් ටික. මෙතනට ගෙනියන්න කලින් අපි මෙතන ටිකක් හදාගමු. ලොකු කරලා. මෙතන මේවා ටිකක් කඩලා අපි හදාගමු මචං පොඩ්ඩක්. සැටිස් විදියට හදාගමු. එතකොට හොඳයි. අපට උඩු මේක වැටුණනේ අපරාධ. හරි අපි බ්ලොක්ස් ටිකක් කඩලා ගමු. බ්ලොක්ස් ඕනේ මට මේ පොඩි වලවල් ටිකක් තියෙනවා වහන්න. බ්ලොක් 8ක් තියෙනවා ඇති වෙයි 8 නම්. අපි යමන් උඩට. මෙතනට එක අපට මෝඩෙක් වගේ හැසිරෙන්න හදන්න එපා මෙතන. තව ටිකක් ඕනේ අපිට බ්ලොක්. ඕකේ. අපි 1 2 3. ඕකේ. හරි. මෙතන මෙහෙම දාන්න ලොකුවට මචං ගහන්න යන්නේ. මගේ ප්ලෑන් එක තියෙන්නේ එහෙම ගහන්න. අපි මේ ටික ඔක්කොම කඩලා අපි ආපහු අලුතින් ගහමු මචං. අපි පන්දම් හදාගත්ත, මම එදා පන්දමුත් හදාගත්තා. අපි දැන් කරන්න හිටපු එපිසෝඩ් එක නෙමෙයිනේ මචං කරන්නේ. අපි ලොකුවට මෙතනට යන්නම ගහමු. ඕකේ. ඕකේ. මදි නම් වෙයි මං හිතන්නේ. අපි මෙහෙම ගහමු. වැරදි තැනකින් වැටුණා, අවුලක් නෑ. අපි කඩලා මං මේ උන්ට හොඳට ඉඩ තියෙන විදිහට මචං ගහන්න යන්නේ මේක. එතකොට පොඩ්ඩක් මදි වෙන සීන් එකක් තියෙනවා. මදි සීන් එකක් තියෙනවා ඒ උපරිමයට මදි. මදි මදි මචං හොඳට මදි. තව ඕනේ ගොඩක් ඕනේ. තව ගොඩක් ඕනේ. අපි මෙතන කඩලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් ඉන්නකෝ. අපිට අරව හදාගන්න බැරි වෙයි. ඉතින් 18ක් හදන්න පුළුවන්. ඉතින් අපි ඒවා හදාගත්තා. දැන් යන්න තියෙන්නේ. අපි ආපහු මෙතන එකක් වැදුනා වැරදිලා. මේ කඩා ගනින්කෝ. ඕකේ. මදි වෙයි වගේ. මේත් මදි වුණොත් නම් මොකද කරන්නේ? අප්පට උඩ වැරදි තැනින් මචං ගහලා තියෙනවා. වැරදි තැනින් ගැහුවේ. අපි මෙතනින් ගහන්න. මෙතනට මැදින් 1 2 හරිද? තව ටිකක් ඇඩ් වෙන්න ඕනේ. අපි මෙතනින් මෙහෙම ගහගමු. මේකත් අපි මෙතනින් ගහමු. සුන්කපටස් ගිහිල්ලා. ඊට පස්සේ අපි මෙතනින් තුන් දෙනෙක්ව ගමු. ගත්තා දැන් තුනම ආවේ. අරන්. හයියෝ හයියෝ. හරි අපි වෙනස් කරන්න නැතුව රයිට් එක යමුකෝ. රයිට් කරන්න පුළුවන් මචං. අම්මට මේ කේස් එක මචං. දැන් මෙහෙම සිද්ධියක් තියෙනවා. සිංක පටස් මේවා ටික ගහගන්න නැත්තම් මුන් ටික පනින්න පුළුවන්. සිංක පටස් ගහගමුකෝ. ඕකේ. පොඩ්ඩක් හිටන් මේ මොකක් හරි එකක් ගහන්න මෙතනට. බ්ලොක් එකක් ගහන්, බ්ලොක් එකක් ගහන්. ඕකේ බ්ලොක් එකක් ගැහුවා. හරි. බයි. බයි. තව දෙන්නෙක් ඉන්නවා. හරි බයි. බයි බයි. තුනම හරි. යමන්. වරෙන් වරෙන්. අන්න අරූගේ මේක කැඩුනා ග්ලෑස් එක. අනුව කැඩුනා මේක වරෙන් මේක වරෙන්. ඕකේ වරෙන්. ඒ වරෙන්. බලා ගන්න නැතුව වරෙන් මේට අශ්වයා.. වරෙන්. නකෝ. හරි වා සුපිරි මෙහෙට වරෙන් මෙහෙට වරෙන් මෙහෙට වරෙන් මෙහෙට වරෙන් මෙහෙට වරෙන්. හරි. අන්න ඇස් කරා. දැන් අපිට තියෙන්නේ දොරක් දාගන්න. දොරක් දැම්මා එකක් තියෙන්නේ. පොඩ්ඩක් ඉන්නකෝ, තව දොරක් දාගෙන ඉන්නම් මං ක්ෂණික බරස් ගිහිල්ලා. ක්ෂණික බරස් දොරක් හදන්න මේ ඕනේ. පොඩ්ඩක් මදි. දොරක් හදුවා. නයිස්. හයියෝ හයියෝ. එකෙක් කළා දෙකෙක් ගිහිල්ලා. එකෙක් ගිහිල්ලා. මොකද්ද බං මේ කරන්නේ ඔය? වීලු දොර ඉන්නකෝ. අරන් යන්න. වීලුවක් එන්න හදන්න බං, මෙතන මල පනිනවා ඈ. දැන් කෙරෙන්නේ නෑ. ඔබට දෙන්න. මේ වර මේ වර මේ වර ඔබට වරේ වරේ ඇතුළට වරේ. පරෝ තුන් දෙනා ඇතුළට වරේ. පරෝ තුන් දෙනා ඇතුළට වරේ. හරි ගැට ගැහුවා. නයිස්. අපි කඩමුකෝ. කො මේ කඩලා මෙතනින් ගහ. මෙතනින් ගහලා මෙතන එකක් කඩාගෙන, තුනක් තියෙන අපරාධ දොරක් වගේ. තියෙනවා මචං දොරක්. ගෙදරින් ගහගත්ත මේවා ටිකක්. කෝ මේ තියෙන්නේ ඩාක්. ඕකේ. හරි. දැන් තියෙන්නේ අපිට මොබ්ස්ලා ස්පෝන් වෙන්නේ නැති වෙන්න අපි මෙන්න ගහලා ඒ දේවල් ටික. හරි. දැන් තියෙන ඔතන සැපේ ඉන්න. හරි ගයිස්, එහෙනම් අදට වීඩියෝ එක මම ඉවර කරනවා. මොකද අද කරන්න හිටියේ මයින් කරන එක. ඇත්තටම මම හිතාන ආවේ මයින් කරන්න. හැබැයි, පස්සේ අර කමෙන්ට් එකෙන් දැකලා අපි බොක්ස් ටිකක් හොයාගත්තට පස්සේ ඒකෙන් පස්සේ මට හිතුණා මයින් කරනවට වැඩිය වෙන මොනවා හරි කරා නම් හොඳයි කියලා. ඒකෙන්ද අපි අශ්වයන්ට ඉන්න තැනක් හැදුවා. ඊළඟ වීඩියෝ එකෙන් මම අනිවාර්යෙන් මයින් කරනවා. එහෙනම්, අදට ගිහිල්ලා එන්නම්. මගේ වීඩියෝ එක අන්තිම වෙනකන් බැලුවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ වීඩියෝ එකට ලයික් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ජය වේවා.